සුබ දවසක් හැමෝටම ස්නැප් ඇන්ඩ් කුක් මගේ channel එකට අදත් ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද වීඩියෝ එක තමයි හරිම රසට හරිම ලස්සන heart print එකක් තියෙන Swissroll එකක් හදාගන්න විදිය. ඉතින් එහෙනම් අපි ඉක්මනින්ම බලමු මේ වගේ හරිම ලස්සනට හරිම රසට Swissroll එකක් හදාගන්න විදිය. ඉතින් අපි ඉක්මනින්ම බලමු අපිට අද මොනවද ඕනි වෙන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම ඕනි වෙනවා පාන් පිටි ග්‍රෑම් 100ක්, බිත්තර 4ක්, ඒ වගේම සීනි ග්‍රෑම් 120ක්. ඉතින් මම සීනි ග්‍රෑම් 60 ගානේ කප්ස් දෙකකට දාගෙන තියෙනවා. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 50ක්, කුකින් ඔයිල් මිලිලීටර් 50ක්. මේ දේවල් වලට අමතරව අපිට ඕනි වෙනවා දෙහි යුෂ තේ හැන්දක්, ඒ වගේම වැනිලා. ඉතින් අපි ඉක්මනින්ම බලමු අපේ මේ රසම රස Swissroll එක හදාගන්න විදිය. ඉතින් අපිට මුලින්ම කරන්න තියෙන්නේ අපේ පාන් පිටි ටික එකපාරක් හොඳට හලා ගන්න එක. ඉතින් අපි මේ පාන් පිටි හලා ගන්න එකෙන් අපේ කේක් එක ගොඩක් සොෆ්ට් එකට ගොඩක් රසට හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මම පිටි ටික හලාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ බිත්තර ටික බීට් කරගන්න. ඉතින් මුලින්ම අපි බිත්තර කහමද සුදුමද වෙන් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට එක් සෙපරේට් එකක් නැත්නම් මේ වගේ බිත්තර කටුවෙන් කටුවට මාරු කරගෙන හරිම ලේසියෙන් කහමද සුදුමද ටික වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම වෙන් කරගත්ත කහමද සුදුමද ටික. ඉතින් මෙතනදී වැදගත්ම දේ තමයි සුදුමද එකට කහමද මික්ස් වෙන්න දෙන්න එපා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ අපේ සුදුමද ටික ස්ටිෆ් පීක්ස් එනකන් හොඳට බීට් කරගන්න. ඉතින් මෙතනදී තවත් වැදගත් දෙයක් තමයි බිත්තර සුදුමද එකට වතුර අහු වෙන්න දෙන්නත් එපා. ඉතින් මම බීට් එකේ ස්පීඩ් එක අඩුවෙන් පටන්ගෙන මේ විදිහට පෙන ටිකක් එනකොට අපේ දෙහි යුෂ තේ හැන්ද එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම බීට් එකේ ස්පීඩ් එකත් වැඩි කරගෙන ස්ටිෆ් පීක්ස් එනකන් හොඳට බීට් කරගන්නවා. ඉතින් සුදුමද ටික බීට් කරනකොටම අපි අර පාවිච්චි කරන සීනි ග්‍රෑම් 120න් සීනි ග්‍රෑම් 60ක් ටිකෙන් ටික එකතු කරගෙන බීට් කරගන්න ඕනි. ඉතින් මෙතනදී අපි මේ සුදුමද ටික බීට් කරගෙන ස්ටිෆ් පීක්ස් හදාගන්න එක හරිම වැදගත්. මොකද අපේ කේක් එක ගොඩක් සොෆ්ට් වෙන්න මේ ස්ටිෆ් පීක්ස් හදාගන්න එක හරිම වැදගත් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් අපේ මේ බිත්තර සුදුමද එකේ ඝනකම ටිකෙන් ටික වැඩි වෙලා මේ රැලි වගේ බීට් කරනකොට එනවා. ඉතින් ඔයාලට පුළුවන් බීට් එක ටිකක් අරගත්තට පස්සේ මේ සුදුමද දියාරු විදිහට වැක්කිරෙන්නේ නැතුව මේ කුරුළු හොටක් වගේ තියෙනවා නම් ඒක තමයි ස්ටිෆ් පීක්ස් කන්සිස්ටන්සි එක. ඉතින් දැන් අපිට තියෙන්නේ කහ මද ටික බීට් කරගන්න. ඉතින් සුදුමද බීට් කරන්න ගත්ත බීට් එකම යූස් කරලා ඔයාලට පුළුවන් කහමද ටිකත් හොඳට බීට් කරගන්න. කහමද එකට මම අපි පාවිච්චි කරන ඉතුරු සීනි ග්‍රෑම් 60ත් එකතු කරගෙන කහමදවල තද කහ ගතිය හොඳට ලා කහ පාටක් එනකන් බීට් කරගන්නවා. ඉතින් මෙතනදී මේ කහ පාට අඩු වෙනකන් බීට් කරගන්න. මොකද ඒකිනුත් අපේ කේක් එක හොඳ සොෆ්ට් එකට හදාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් වැනිලා ටිකත් එකතු කරගන්න. ඉතින් මේ වෙලේම එළවලු තෙල් මිලිලීටර් 50ත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට කැමති කුකින් ඔයිල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම තවත් විනාඩියක් වගේ බීට් කරගෙන අපේ ෆ්‍රෙෂ් මිල්ක් ටිකත් එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ තවත් විනාඩියක් වගේ බීට් කරගන්නවා. ඔන්න ඉතින් දැන් අපේ කහමද මිශ්‍රණයත් ලෑස්ති. ඉතින් මේ වෙලේ අපිට තියෙන්නේ අපි ගන්න පාන් පිටි ටිකෙන් ටික කහමද එකට එකතු කරගන්න. ඉතින් පාන් පිටි ඔක්කොම එකපාර එකතු කරන්නේ නැතුව ටිකෙන් ටික එකතු කරගෙන හොඳට මික්ස් කරගන්න. ඉතින් මෙතනදී පාන් පිටි ටිකක් එකතු කරලා ඒ පිටි ටික හොඳට කහමදත් එක්ක මික්ස් වුණාම තවත් පිටි ටිකක් එකතු කරලා හොඳට මික්ස් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී කහමද වලට පාන් පිටි මිශ්‍ර කරාට පස්සේ ටිකක් ඝනකම් මිශ්‍රණයක් තමයි ලැබෙන්නේ. හැබැයි ඒකට කමක් නැහැ. ඕන ඉතින් දැන් මම කහමද වලට පාන් පිටි ටික එකතු කරගෙන ඉවරයි. ඉතින් දැන් අපිට තියෙන්නේ අපේ මේ කහමද මිශ්‍රණය සුදුමද මිශ්‍රණයත් එක්ක හොඳට ෆෝල්ඩ් කරගන්න. ඉතින් මෙතනදිත් ඔයාලට පුළුවන් කහමද ටිකෙන් ටික එකතු කරගෙන සුදුමදත් එක්ක හොඳට ෆෝල්ඩ් කරගන්න. ඉතින් අපි මුලින්ම කහමද ටිකක් එකතු කරාට පස්සේ අපි මේ සුදුමද ටිකත් එක්ක ඒ ටික හොඳට මික්ස් වෙනකන් ෆෝල්ඩ් කරගන්න එක අනිවාර්යයෙන්ම කරන්න ඕනි. ඉතින් සුදුමද එකට කහමද මික්ස් කරනකොට කහමද ඔක්කොම එකපාර දාලා මික්ස් කරන්න එපා. මේ විදිහට ටිකෙන් ටික එකතු කරගෙන හොඳට ෆෝල්ඩ් කරගන්න එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් ඔයාලට තවත් වැදගත් දෙයක් කියන්න ඕනේ මේ Swissroll කේක් එකක් හදනකොට හොඳ ක්වොලිටි එකට හරියට හදාගන්න නම් මේ දීලා තියෙන ප්‍රමාණයන් මේ විදිහටම පාවිච්චි කරන්න ඕනි. ඉතින් මම දැන් කහමද ඔක්කොම සුදුමද එකට එකතු කරගෙන ඉවරයි. ඉතින් දැන් අපිට තියෙන්නේ අපේ heart print එක හදාගන්න විදිහ බලන්න. ඉතින් අපි කරන්න ඕනි අපි මේ හදාගත්ත කහමද සුදුමද මිශ්‍රණයෙන් ටිකක් වෙනම භාජනයකට අරගෙන ඔයා කැමති පාටක් එකතු කරගන්න.
ඉතින් මම අද පාවිච්චි කරේ රතු පාට ෆුඩ් ජෙල් එහෙම නැත්නම් ෆුඩ් කලරින්. ඉතින් ඔයා කැමති ඕනිම පාටක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ටික හොඳට මික්ස් කරගන්න. ඉතින් දැන් ඔයාට කරන්න තියෙන්නේ අපි අර කේක් එකක් අයිසින් කරනකොට වගේ පයිපින් බෑග් එකකට අපි මේ හදාගත්ත මිශ්‍රණය එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි මේ පයිපින් බෑග් එකේ අටින් පොඩි සිදුරක් හදලා අපි කැමති විදිහට ඔයා කැමති හැඩයකින් පයිප් කරගන්න. ඉතින් මම අද හදන්න යන්නේ හાર્ඩ් ප්‍රින්ට් කේක් එකක් නිසා මම මේ විදිහට අඟල් 12ක් දිග අඟල් 9ක් පළල බේකින් ට්‍රේ එකකට පාර්ච්මන්ට් පේපර් එකක් දාලා හાર્ට් ටිකක් ඇඳගත්ත කලින් එතකොට අපිට ලේසියෙන්ම පයිප් කරගන්න පුළුවන් නිසා. ඉතින් ඔයාට හાર્ට් කැමති නැත්නම් ඔයාට පුළුවන් ලස්සන මාලාවක් ඒ වගේම ඔයා කැමති ඕනිම ප්‍රින්ට් එකක් මේ විදිහට කොලයක ඇඳගෙන ඔයා කැමති විදිහට කැමති පාට වලින් පයිප් කරගන්න. ඉතින් ඔයාට පුළුවන් හරිම ක්‍රියේටිව් විදිහට හිතලා ඔයාගේ ස්විස්රෝල් එකට ගැලපෙන ඕනිම ඩිසයින් එකක් මේ විදිහට පයිප් කරගන්න. ඉතින් මෙතනදී මතක ඇතුව ඔයාගේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 5ක් වගේ ප්‍රීහීට් වෙන්න දාන්න. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ අපි මේ පයිප් කරගත්ත අපේ ඩිසයින් එක සෙල්සියස් අංශක 180ට විනාඩියක් බේක් කරගන්න. ඉතින් මතක ඇතුව මේක ගොඩක් වෙලා තියන්න එපා. හරියටම විනාඩියක් තියලා අයින් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම සෙල්සියස් අංශක 180ට විනාඩියක් බේක් කරගත්ත අපේ හાર્ට්ස් ටික. ඉතින් මේ වෙලේ මේක බාගෙට බේක් වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාට කරන්න තියෙන්නේ අපි හදාගත්ත අපේ කේක් මිශ්‍රණය මේ හાર્ට්ස් උඩට එකතු කරගන්න. ඉතින් ඔයාට පුළුවන් හරිම පරිස්සමට හැම පැත්තටම සමානව විහිදෙන විදිහට අපේ කේක් බැටර් එක එකතු කරගන්න. ඉතින් කේක් බැටර් එක එකතු කරගත්තට පස්සේ අපිට තියෙන්නේ කේක් එක බේක් වෙන්න දෙන්න. ඉතින් අපි කලින් සෙල්සියස් අංශක 180ට oven එක ප්‍රීහීට් කරගත්තට කේක් එක බේක් වෙන්න දාන කලින් මතක ඇතුව සෙල්සියස් අංශක 140ට oven එකේ ටෙම්පරේචර් එක අඩු කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ සෙල්සියස් අංශක 140ට විනාඩි 12ත් 15ත් අතර කාලයක් අපේ කේක් එක බේක් කරගන්න. ඉතින් oven එකකින් oven එකට බේක් වෙන්න යන කාලේ පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා විනාඩි 12ත් 15ත් අතර සැලකිල්ලෙන් බලන්න. ඉතින් මගේ කේක් එක බේක් වෙන්න හරියටම විනාඩි 15ක් ගියා. ඉතින් මේ තියෙන්නේ හරියටම විනාඩි 15කට පස්සේ ඔයාට පුළුවන් ටූත් පික් එකකින් කේක් එක බේක් වෙලා ඇතිද කියලා බලන්න. ටූත් පික් එකේ කේක් ගෑවෙන්නේ නැතුව හොඳ ක්ලීන් එකට එනවා නම් කේක් එක බේක් වෙලා ඇති. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ තවත් ඔයිල් පේපර් එකක් කේක් එක උඩින් තියලා වයර් එකක් වගේ දෙයක් පාවිච්චි කරලා කේක් එක අනිත් පැත්ත හරව ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් පරිස්සමට අපේ print එක තියෙන parchment paper එක අයින් කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ කේක් එක ආයෙත් අනිත් පැත්ත හරව ගන්න. ඉතින් ඔයාට ආයෙත් පුළුවන් parchment paper එකක් එහෙම නැත්නම් baking sheet එකක් තියලා කේක් එක අනිත් පැත්ත හරව ගන්න. ඉතින් ඊට පස්සේ කේක් එක රස්නේ පිටින්ම පරිස්සමට රෝල් කරගන්න ඕනි. ඉතින් අපේ මේ කේක් එක හොඳට නම්‍යශීලී. ඉතින් ඔයාලට පුළුවන් හරිම පරිස්සමට කේක් එක රෝල් කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ කේක් එක කූල් ඩවුන් වෙනකන් මේ විදිහටම පැය 2-3ක් තියන්න. ඉතින් මේ තියෙන කේක් එක හරියටම පැය 4කට පස්සේ ඉතින් දැන් මගේ කේක් එක හොඳට නිවිලා තියෙන්නේ. ඉතින් දැන් අපිට තියෙන්නේ අපි කැමති අයිසින් වර්ගයකින් කේක් එක අයිසින් කරගන්න. ඉතින් මම අද පාවිච්චි කරන්නේ whipping cream අයිසින්. ඉතින් කේක් එකේ හැම තැනටම සමානව යන විදිහට මම කේක් එක හොඳට අයිසින් කරගන්නවා. ඉතින් ඊට පස්සේ කේක් එකේ රස තවත් වැඩි කරගන්න මම ස්ට්‍රෝබෙරි ජෑම් ටිකකුත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් අයිසින් වෙනුවට ස්ට්‍රෝබෙරි ජෑම් වගේ ඔයා කැමති ඕනිම ජෑම් වර්ගයක් විතරක් වුණත් පාවිච්චි කරලා කේක් එක අයිසින් කරගන්න. ඉතින් ඊට පස්සේ කේක් එකේ රස තවත් වැඩි කරගන්න ස්ට්‍රෝබෙරි කෑලි ටිකකුත් මම මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ කේක් එක ආයෙත් පරිස්සමට හොඳට රෝල් කරගන්න. ඉතින් මේ කේක් එක හරිම නම්‍යශීලී ඒ වුණාට හරිම පරිස්සමට කේක් එක රෝල් කරගන්න ඕනි. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ කේක් එක හොඳට පැය 3-4ක් කූල් කරගන්න. ඉතින් දැන් මම කේක් එක ඔතාගෙන ඉවරයි. ඉතින් දැන් අපිට තියෙන්නේ හොඳට පැය 4-5ක් ෆ්‍රිජ් එකේ යට කොටසේ තියලා කූල් කරගන්න. ඉතින් මේ තියෙන්නේ හරියටම පැය 5කට පස්සේ. ඉතින් මම ෆ්‍රිජ් එකට දාන්න කලින් මේ විදිහට ප්ලාස්ටික් රැප් එකකිනුත් සර්වියට් පේපර් එකකිනුත් තවත් හොඳට ඔතර තමයි කේක් එක තිබ්බේ. ඉතින් මේ බලන්න දැන් අපේ කේක් එක හොඳට කූල් වෙලා තියෙන්නේ. ඒ වගේම අපේ මේ හાર્ට් ප්‍රින්ට් එක හරිම ලස්සනට කේක් එකෙන් තියෙනවා.
ඉතින් දැන් ඔයාලට පුළුවන් කේක් එකේ සයිඩ්ස් ටික මේ විදියට කපලා හොඳ ෆිනිෂින් එකක් අරගෙන ඔයා කැමති සයිස් එකක කෑලි වලට කපලා රස බලන්න. ඉතින් මේ බලන්න අපේ මේ හાર્ට් එක හරිම ලස්සනට කේක් එක පුරාම තියෙනවා. ඉතින් ඔයත් මේ කේක් එක හදලා බලන්න. මේ ෆිලින් එකත් හරිම රසයි. මේ කේක් එකත් හරිම රසයි. ඒ වගේම වර්ධින නැතුව හදා ගන්නත් පුළුවන්. ඉතින් ඔයා මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ රසවත් වීඩියෝස් දිගටම බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්.